Sunday leader Katru Lasantha Wickrematunge ghatane kirima pilibanda California ve disa adhikarane hamuve Gonukala naduwa vibhageyata ganu labu avasthave Wickrematunge mahatawa ghatane kale Gotabaya Rajapaksha nova Sri Lanka rajaya saha hamudawa bawa Gotabaya Rajapaksha wenuwen peni siti neethijñawarun sandahan kara thibenawa. ආරක්ෂක අමාත්‍යංශ ලේකම් සහ ඇමරිකානු පුරවැසි ගෝඨාභය රාජපක්ෂ මහතාට එරෙහිව මෙම නඩුව ගොනු කරනු ලැබුවේ වික්‍රමතුංග මහතාගේ දියණිය වන අහිංසා වික්‍රමතුංගයි. ගෝඨාභය රාජපක්ෂ මහතාගේ නීතිඥවරුන් දී ඇති පිළිතුරු අනුව ලසන්ත වික්‍රමතුංග ඝාතනය කිරීම රජයේගත් නිල තීන්දුවක් වන අතර එහිදී ඔහු විසින් කරන ලද එම කාර්ය අයත්වන්නේ රාජකාරි කටයුතු ගණයටය. එසේම එහිදී ගෝඨාභය රාජපක්ෂ මහතාගේ නීතිඥවරු ඔහු විදේශ නිලධාරියෙකු බව සඳහන් කරමින් ගෝඨාට එරෙහිව විදේශ විනිර්භුක්තිය ඉල්ලා තිබෙනවා. එම ඉල්ලීම සලකා බැලූ අධිකරණය මෙම නඩුව නිෂ්පභා කිරීමට කටයුතු කළා. මේ සම්බන්ධයෙන් අද පැවති මාධ්‍ය හමුවකදී නීතිඥ රජිත කොඩිතුවක් කුමහතා මෙසේ අදහස් දැක්වුවා. මේ වෙද්දී ලසන්ත වික්‍රමතුංග අපේ හිටපු මාධ්‍යවේදීතුමාගේ මරණය සම්බන්ධයෙන් ඔහුගේ දියණිය හමිසා වික්‍රමතුංග විසින් ඇමරිකාවේදී ගොනු කරන ලද එකී නඩුව ඇමරිකානු ෆෙඩරල් අධිකරණයෙන් ඉවතට දැමුවා. ඒ ඉවතට දමන්න ගෝඨාභය රාජපක්ෂ වෙනුවෙන් ඇමරිකානු අධිකරණයේ කරුණු කිව්වේ ඇමරිකානු නීතිඥවරයින් කිව්ව කාරණාව තමයි ගෝඨාභය රාජපක්ෂ කියා ඇමරිකානු පුරවැසියෙක් වුණත් ඔහු ඒ අවස්ථාවේදී යම් ඔහුගේ නිලය දරන කාර්ය තුරදී ආරක්ෂක ලේකම් විදිහට යම් කාර්යයක් කරා නම් ඒක කරේ රාජ්‍යයේ වෙනුවෙන් රජයේ නිලධාරියෙක් වෙනු විදිහට. ඒ අනුව ගෝඨාභය රාජපක්ෂ මහත්මයා විසින් තමන්ගේ නීතිඥවරයන් මගින් දක්ව කරුණු ඇමරිකානු ෆෙඩරල් අධිකරණය විසින් පිළි අරගෙන ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ඇමරිකානු පුරවැසියෙක් වුවත් ඔහුට රාජ්‍ය නිලධාරීන්ට නැත රාජ්‍ය දූතයන්ට හිමිවෙන ඒ විනිර්මුක්තිය හිමිවෙන බැවින් මෙම අධිකරණයේ එකී නඩුව පවරා පවත්වාගෙන යන්න බැහැ කියලා තමයි මේ නඩුව ඉවත් කරේ. ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ නීතිඥවරු ඇමරිකාවේදී පිළි අරන් තියනවා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ලසන්ත වික්‍රමතුංගව මැරුවා. ඔහු මැරුවේ ඔහුගේ පෞද්ගලික අභිමතාර්ථයකට නෙමෙයි රාජ්‍ය අවශ්‍යතාවයකට. රාජ්‍ය අවශ්‍යතාවයෙන් නියෝජනය කරන්නේ රාජ්‍ය ආරක්ෂක අමාත්‍යවරයා. රාජ්‍ය ආරක්ෂක අමාත්‍යවරයා කියන්නේ ඒවකට මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා. ඒ කියන්නේ පරිපාලන ව්‍යුහය දැනුවත්වම මේ මරණය සිදු කරපු බවට ඔහු කටයුතු කියලා තියෙනවා. ඒ අනුව නැවත ඒ ලසන්ත වික්‍රමතුංග මහත්මයාගේ දියණිය විසින් මේක අභියාචනාවක් සඳහා යොමු කරලා තියෙනවා.